සාදරයෙන් පිළිගන්නවා ඔයාලා හැම දිනවම. ඉතින් අද අපි මිනි ගාඩන් එකක් හදමුද? ඊට කලින් පොඩි සැලැස්මක් අඳිමු. ගාඩන් එකේ තියන්න ඕනේ මූලික දේවල් ටික තමයි මං කොලේක ඇඳගත්තේ. පුංචි ගෙයක්, ලින්දක්, බංකුවක් මං ඇඳගත්තා. මේ ගාඩන් එක මම හදන්න ඉන්නේ සිමෙන්ති පෝච්චියක. ඒ පෝච්චියේ ප්‍රමාණයට ගැලපෙන්න තමයි මේ දේවල් හදාගන්න ඕනේ. කාඩ්බෝඩ් එකක ඒ කොටස් කපාගෙන මතු පිටට පේන කොටස් වලට මම ලී කෝටු අලව ගත්තා. එතකොට ස්වභාවික පෙනුම හොඳින් පේනවා. මේවා අලව ගන්න මම ග්ලූ ගන් එක ගත්තේ. ග්ලූ ගන් එකක් නැත්තම් මේ කෝටු මේ විදිහට අලව ගන්න පුළුවන් හොඳ ගම් එකක් අරගන්න. මේ විදිහට පුංචි ගෙයක්, ලින්දක්, පොඩි බංකුවක් හදාගත්තා. මේ ලින්දට බාල්දියකුත් ඕනනේ. ඒක මම කාඩ්බෝඩ් වලින් හදාගෙන දුඹුරු පාට එකට ගෑවා. දැන් මම ගාඩන් එක හදන පෝච්චියේ යටට ගඩොල් කෑලි කීපයක් දාලා ඒකට පස් ටික දාගත්තා. මතු පිට පස් සහ කොම්පෝස් පස් මිශ්‍ර කළා තමයි මම මේක හැදුවේ. හදාගත දේවල් ටික පෝච්චි උඩින් තියලා ඒවායේ සීමාවන් ටික ලකුණු කරගත්තා. එතකොට පැලෑටි ටික හිටවන ලේසි. ගෙදරට එන පාරත් ලකුණු කරගත්තා. දැන් ඉතින් මේ සීමාවන් ටික ඉතුරු කරලා ගැලපෙන පැලෑටි වලින් පුංචි ගෙවත්ත හදාගමු. ගෙවත්ත ලස්සන කරන්න වර්ණවත් ගල් වර්ග උනත් පාවිච්චි කරන්න පුළුවන්. පාර සුදු පාට ගල් වලින් හදාගත්තා. ඒකේ දෙපැත්තට පාසි තිබ්බා. ගෙවත්ත හදාගෙන ඒකට වතුර ටිකක් ස්ප්‍රේ කරා. දැන් ඉතින් කලින් හදාගත්ත දේවල් ටික තියාගන්න පුළුවන්. ඔන්න පුංචි බාල්දියට ලණුවකුත් දැම්මා. මිනි ගාඩන් එක හදලා ඉවරයි. බලන්න කොහොමද ඒක කියලා. ඉතින් ඔයාලටත් පුළුවන් මීටත් වඩා ලස්සනට මේ වගේ ගාඩන් එකක් හදන්න. මේක මම වැරැන්ඩා එකේ තමයි තිබ්බේ. මේ වගේ දෙයකිනුත් ගෙදරට වෙනස්ම ලස්සනක් එකතු වෙනවා. එහෙනම් ඔයාලත් උත්සාහ කරන්න. අදට සමුගන්නම්. පරිස්සමින් ඉන්න සුබ දවසක්.